දවසක් පොඩි ගෑනු ළමයෙකුයි පිරිමි ළමයෙකුයි එකට සෙල්ලම් කර කර ඉන්නවා. ගෑනු ළමයා ළඟ තිබුණා රස කැවිලි ටිකක්. පිරිමි ළමයා ළඟ තිබුණා ටීක් බෝල් ටිකක්. පිරිමි ළමයා ගෑනු ළමයාගෙන් ඇහුවා එයාගේ ටීක් බෝල් ටික ඔක්කොම දුන්නොත් රස කැවිලි ටික ඔක්කොම දෙනවද කියලා. ගෑනු ළමයා හා කියලා එයාගේ ඔක්කොම රස කැවිලි ටික දුන්නා. නමුත් පිරිමි ළමයා එයාගේ ළඟ තිබුණු ලොකුම ලස්සනම ටීක් බෝලේ තියාගෙන ඉතුරු ටික දුන්නා. රෑ දෙන්නම නින්දට ගියාට පස්සේ ගෑනු ළමයා හරිම නිදහසින් නිදිය ගත්තා. නමුත් පිරිමි ළමයාගේ හිතට එක ප්‍රශ්නයක් දිගටම මතුවෙනවා. ඒ තමයි එයා හොඳම ටීක් බෝලේ හංගගත්තා වගේ ගෑනු ළමයා තිබුණ රසම රස කැවිල්ල හංගගත්තද කියලා. හැම බැඳීමක්ම ඔය වගේ තමයි. අනික් කෙනා ඔබට තමන්ගේ 100%ක් දෙන්නේ නැත්නම් ඔබ නිතරම අනික් කෙනාව සැක කරනවා ඇති. එයා ඇත්තටම තමන්ට 100%ක් දෙනවද කියලා. ඔබ අවංකත්වය දුන්නොත් විතරයි ඔබට අවංකත්වය හම්බ වෙන්නේ. ඔබ දෙන රැවටීම නම් ඔබට රැවටීම එමත් හම්බ වෙන්නේ. හිතලා බලන්න.